දිනාටම ආයිබෝවන් හත ශ්‍රේණියේ දෙවෙනි කොටස අද උගන්වන්න හදන්නේ. මේ උගන්වන දේ පෙළ පොත අනුව කරන්න වෙනවා. පෙළ පොතේ පෙළ ගන්න ඕන ඔයගොල්ලෝ පෙළ පොත ගත්තාම පස්වෙනි පිටුව 6 වෙනි පිටුවේ මෙන්න මේ පාඩම් වගේක් තියෙනවා. ඔයා බෝඩ් එකේ ලියන්න අවශ්‍ය නැහැ. මම අර්ථය කියන්නම්. 6 වෙනි පිටුවේ අර්ථය කියන්නම්. මේක දැන් හොඳට බලා ගන්න. මේකේ තියෙනවා ඉවර් සරස්වති. ඉවර් කියන්නේ මෙයා කියන එකනේ. ඉවර් සරස්වති කියන්නේ මෙයා සරස්වති දේවිය කියන එකයි. ඉවර් සරස්වති කියන්නේ මොකද්ද? මෙයා සරස්වති දේවිය. ඊළඟට ජම්බු ගෙඩියක් තියෙනවා. ඉදු ජම්බු. මේක ජම්බු. මේක ජම්බු. නැත්නම් මේ ජම්බු. මේ ජම්බු කියලා ලියා ගන්නකෝ. මේ ජම්බු. ඒකේ දෙවෙනි පින්තූරයේ මේ ජම්බු. තුන්වෙනි එක තියෙන ඉවර හනුමාන්. ඉවර හනුමාන්. මෙයා හනුමාන්. හනුමාන්. මෙයා හනුමාන්. ඊට පස්සේ ඊළඟ තියෙන හතරවෙනි පින්තූරේ ඉවර සී වික්‍රම රාජසිංහ. ඒ කියන්නේ මෙයා ශ්‍රී වික්‍රම රාජසිංහ. මෙයා ශ්‍රී වික්‍රම රාජසිංහ. මෙයා ශ්‍රී වික්‍රම රාජසිංහ. අය ශ්‍රී වික්‍රම රාජසිංහ රජුණු කියලා හිටියේ. එයා තමයි කියන්නේ. ඉවර කියන්නේ මෙයා ශ්‍රී වික්‍රම රාජසිංහ. ඊළඟට ඉදු හිමාලයම්. මේ පින්තූරේ තියෙනවා ඉදු හිමාලයම් කියලා. මේක හිමාලය. මේක හිමාලය. හිමාලය. මේක හිමාලය. ඊළඟට තියෙනවා ඉවර් ලක්ෂ්මි කියලා. ඉවර් ලක්ෂ්මි. ඒ කියන්නේ මෙයා ලක්ෂ්මි දේවිය කියන එකයි. ඉවර් ලක්ෂ්මි කියන්නේ මොකද්ද? මෙයා ලක්ෂ්මි දේවිය. ඉවර් ලක්ෂ්මි කියන්නේ මෙයා ලක්ෂ්මි දේවිය. මේක යා කරන්න තියෙන්නේ. ඊළඟ පිටුව තියෙනවා 7 වෙනි පිටුවේ යා කරන්න තියෙනවා. හොඳට බලන්නකෝ. යා කරන්න තියෙනවා. එතකොට යා කරන්න තියෙන එක මම ඔයාලට කියලා දෙන්නම්. යා කරන්න තියෙන එක ඔන්න මම කියලා දෙනවා ඔයාලට. යා කරන්න තියෙන එකේ දැන් මෙහෙමනේ තියෙන පින්තූර. මේකේ තියෙනවා මලක් තියෙනවා පින්තූරේ. මලක් තියෙනවා. ඊළඟට තියෙනවා ලක්ෂ්මී දේවී ඉන්නවා. ලක්ෂ්මී දේවී ඉන්නවා. ඊළඟට තියෙනවා ජනේලියක් තියෙනවා. ලංකා පින්තූරේ තියෙනවා. මේ විදිහට මේකේ තියෙනවා. එතකොට ඔයාලා දැන් මේක යා කරන්නට ඕනේ. මං කියලා දුන්නානේ. අර මුල් මේ කියලා දුන්නු මේ පාඩම දිහා බලලා මේක ඔයගොල්ලෝ යා කරන්නට ඕනේ. ඒක යා කරන්නට ඕනේ. ඊළඟට තියෙනවා මෙන්න මේ පාඩම මේ විස්තම් පුරවන්න තියෙන මං කියලා දෙන්නම්. ඉදු අලහාන පුෂ්පම්. මෙතෙන් දෙන්න අල්සයන් පුෂ්පම්. අල් පුෂ්පම් කියලා මේ එන්නේ පුෂ්පම්. ඊළාට ඉලංගෙයින් තලෙයි නහරම්. ලංකාවේ ප්‍රධාන නගරය ජයවර්ධනපුරම්. එතකොට මෙතෙන්ට එන්න ඕනේ දෙවෙනි කේ ඉස්තර එන්න ඕනේ ජයන්න. දෙවෙනි කේ ඉස්තර එන්නේ මොකද්ද? ජයන්න. දෙවෙනි කේ ඉස්තර එන්නේ ජයන්න. ජයවර්ධනපුරම් කියලා එන්න ඕනේ. ඉවර ඉදු සින්න ජන්නල්. ඉදු සින්න ජන්නල්. දැන් ජන්නල් කියන්නේ ජනේලේනේ. එතකොට මෙතෙන්ට එන්න ඕනේ මොකද්ද? තුන්වෙනි එකේ මේ පින්තූරේට ජයන්න. මේකමයි එන්නේ ජන්නල් කියලා. ඊළාට ඉන්ද අයිස් පලම්. එතෙන්ට එන්නේ මේ අකුර. අල්සයන් එන්නේ අයිස් පලම්. ස්වේයානදු. ඉන්ද අයිස් පලම් ස්වේයානදු. එතරයි. එතකොට මේ අයිස් පල්ම රසයි. මේ අයිස් පලම් එක රසයි. මෙන්න ඒකේ අපි හිස්තම් පුරවන්න මම ඔන්න අවශ්‍ය අකුරු ටික කිව්වා. එතකොට පළවෙනි එකට එනවා මේ අල්සයන් පුෂ්පම් කියන්නේ. දෙකට එනවා ජයවර්ධනපුරම්. එතකොට ඉලංගෙයින් තලෙයි නහරම්. ලංකාවේ ප්‍රධානම නගරය ජයවර්ධනපුර කියලා තමයි තියෙන්නේ. ඉදු සින්න ජන්නල්. මේක පොඩි ජනේලයක්. ඉදු සින්න ජන්නල් කියන්නේ මොකද්ද? මේක පොඩි ජනේලයක්. ඉන්ද අයිස් පලම් ස්වේයානදු. මේ අයිස් පලම් රසයි කියන එකයි.
හරි. ඔන්න මම මේ පාඩමේ දැන් කියලා දුන්න 7 වසරේ දෙවෙනි කොටස 700 වෙනි දෙවෙනි කොටස මම ඔයාලට කියලා දුන්නා. දෙවෙනි කොටස ඔයාලා ඉගෙන ගත්තා. දෙවෙනි කොටස අනුව ඔයාලා ඒ හිස්තන් පුරවලේ පාඩම කරගන්නට ඕනේ. දැන් තුන්වෙනි කොටස කියලා දෙන්න යට ඒක වචන බහු වචන. ඔයාලට ඒක වචන බහු වචන පාඩමක් තියෙනවා. ඒක තමයි මම ඊළඟ පාඩම කියලා දෙන්න යන්නේ තුන්වෙනි කොටස ඇටියට. ලබන සතිය අපි තුන්වෙනි කොටස ඉගෙන ගමු. සියලු දෙනාටම ආයුබෝවන් වණක්කම්.